ඇත්තටම මම මේ පාසලට එන්න කලින් පාන මහාවිද්‍යාලයේ ගුරුවරයෙක් හැටියට වසර 20ක් සේවය කළා. ඉන් අනතුරුව ලාහුගල මහාවිද්‍යාලයට මාරු වීමක් ලබනවා. අවුරුදු 2ක් පමණ ලාහුගල මහාවිද්‍යාලයේ සේවය කරනවා සිංහල ගුරුවරයා හැටියට. ඒ අතරතුර තමයි මට මගෙන් ඉල්ලා සිටියේ අපේ හිටපු අධ්‍යාපන අධ්‍යක්ෂතුමා මේ පාසල මේ අලුත් පාසලක් පානම ආරම්භ කරන ප්‍රාථමික පාසලක්. ඒ පාසලේ විදුහල්පතිවරයා හැටියට කටයුතු කරන්න ඔබට පුළුවන්ද කියලා මගෙන් විමසනවා. මම ටිකක් දවසක් දෙකක් ගන්නවා මේ කටයුත්ත සඳහා. يعني කැමැත්ත එකපාරම දුන්නේ නැහැ. එන්නේ මේ පාසලේ දරුවන් විශාල පිරිසක් ඉන්නවා මගින් අධ්‍යාපනය ලබන්න. ඒ නිසා එකවරම මම කැමැත්ත ප්‍රකාශ කළේ නැහැ. දවස් දෙකකින් පස්සේ මම හොඳට කල්පනා කරලා බලලා මට විශාල දරු පිරිසක් පානපත්තුවේ මගේ නායකත්වයේ යටතේ නිර්මාණය කරන්න අවස්ථාව ලැබෙන එක වාග්යක් කියලා මම කල්පනා කරා. ඒ වගේම තමයි පාන මහාවිද්‍යාලයේ සිසු පිරිස ඊටම වැඩි ශිෂ්‍ය ඝනත්වය. ඒ නිසාම තමයි මේ පාසල ආරම්භ කරන්නේ. මේ ළමයි විශාල පිරිසක් පාන මහාවිද්‍යාලයේ අධ්‍යාපනය ලබන ළමයි 1000කට වැඩි පිරිසක්. ඒ නිසා ඉන් කොටසක් තවත් පාසල ආරම්භ කරලා මේ පාසල තුල අධ්‍යාපනය ලබනවා නම් මේ ශිෂ්‍ය ගහණය අඩු කරගන්න පුළුවන්. ඒකට පහසුවක් වෙනවා කියලා තමයි මේ අරමුණ බවට පත් උනේ. ඒ නිසා මම කල්පනා කරනවා පානම ප්‍රදේශයේ හොඳම පාසල බවට මේ පාසල පත් කරන්න ඕන කියන අරමුණ මා තුළ ඇති වුණා. ආරම්භක දවස් සිට අද වනතුරු මගේ විශාල කැපකිරීමක් මම විතරක් නෙවෙයි මම ප්‍රදේශ වාසීන් ඒ වගේම සුබ පතන්නන් අපේ දරුවන්ගේ ආදරණීය දෙමව්පියන් විශේෂයෙන්ම මගේ ගුරු මණ්ඩලය ඒක රාශි කරගෙන මේ දරුවන් වෙනුවෙන් විශාල කටයුත්තක් කරන්න ඕන කියලා කල්පනා කරලා ටිකින් ටික මේ දරුවන්ට අවශ්‍ය කරන පහසුකම් සංවර්ධනය කිරීම සඳහා විශාල කැපකිරීමක් තාම කරනවා. ඒක මම බොහොම සතුටින් තමයි මේ කටයුත්ත කරන්නේ. මේ විදිහට පවත්වාගෙන යන්න ඉදිරියේදී එන විදුහල්පතිවරුන්ටත් මම ගෞරවයෙන් යුක්තව ආරාධනා කරන්නේ මේ පාසල මල් උයනක් බවට පත් වෙන්න ඕන. මොකද මේ දරුවෝ හරියට මල් වගේ. ඒ වගේම තමයි මේ පරිසරය කියලා කියන්නේ අපිව පෝෂණය කරන අපට ශක්තිය දෙන බොහෝ දේවල් අපට උරුම කරලා දෙන දෙයක් පරිසරය. ඉතින් මේ පරිසරය සංවර්ධනය කරන ගමන් මේ දරුවන්ගේ අනාගත සුබ සිහින යථාර්ථයක් බවට පත් කරන්න අපි සියලු දෙනා දායක වෙමු කියන මතක් කිරීම තමයි මම මේ අවස්ථාවේදී කරන්නේ. නිහතමානී සතුටක් තියෙනවා. මොකද අපි ළමයි 16 දෙනෙක් තමයි මේ අපි ආරම්භ කරනකොට හිටියේ. මේ අවුරුදු 4 ඇතුළත දරුවන් 124 දෙනෙක් බවට පත් වෙලා තියෙනවා. මේ අවුරුද්දේ එක ශ්‍රේණිය සඳහා ළමයි 38 දෙනෙක් පැමිණියා මගේ පාසලට. ඒකට හේතුව මේ අපි ඔක්කොම එකතු වෙලා මේ කරන කාර්ය වෙන්න ඇති කියලා තමයි මම විශ්වාස කරන්නේ. එතකොට අපේ පාසල දකින්න ඕනෑම කෙනෙකුට මේ පාසලට එන්න හිතක් පහළ වෙනවා කියලා මම හිතනවා. ඒ නිසා මේ දෙමව්පියන් බොහොම කැමැත්තෙන් තමයි අපිට මේ දරුවන් බාර දෙන්නේ. අපි ඒ දරුවන් මේ කොහොම හොඳින් රැක බලාගෙන මේ අනාගතයට හොඳ මිනිසෙක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි සතුටුයි ඉතින්. නිහතමානී සතුටක් ආඩම්බරයක් විඳිනවා. ඉතින් මේ පාසල හොයාගෙන තමයි අපි මේ ආවේ. සුලිසිය YouTube නාලිකාව හරහා අපි අද කතා කරේ දීඝමණ්ඩල ප්‍රාථමික විද්‍යාලයේ විදුහල්පති ජයසේන විදුහල්පතිතුමන් සමග. ඉතින් මේ විදිහට පාසලක් නිර්මාණය කරලා ඒ පාසලේ අභිවෘද්ධිය වෙනුවෙන් මේ පාසලේ ගුරු භවතුන් දෙමාපියන් සියලු දෙනාම කටයුතු කරමින් ඉන්නවා. ඉතින් අපි අනාගතයේ දකින ඒ සුබ සිහිනවලට සුබ ප්‍රාර්ථනා එක් කරන්න මෙය අවස්ථාවක් කරගන්නවා.
අපි මේ පාසල හොයාගෙන ආපු එකේ ප්‍රධාන හේතුවක් තමයි 2024 වසරේ ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵලවල ඉහළ සමතුන් ප්‍රමාණයක් දීගමණ්ඩල ප්‍රාථමික විද්‍යාලයෙන් බිහි කරලා තියෙනවා. ඉතින් ඒ ශිෂ්‍යත්ව හපනුන් ප්‍රමාණය බිහි කරපු පහ ශ්‍රේණී පන්ති භාර ගුරුතුමා තමයි මේ වෙලාවේ මගෙත් එක්ක එකතු වෙලා ඉන්නේ අචල ගුරුතුමා. ඉතින් මම අහන්න කැමතියි මුලින්ම මේ කොට්ටාසේම වැඩිම ප්‍රතිඵල ලබාගත්තු අවස්ථාවක්. ඉතින් මේක ලොකු සතුටක්. මේ සතුට ගැන ඔබතුමාට මොනවද කියන්න තියෙන්නේ? ඔව් ඇත්තටම ගොඩක් ලොකු සතුටක් තියෙනවා. මොකද මමත් ගුරු වෘත්තියට ඇවිල්ලා දැන් ලොකු කාලයක් නෑ, කොහොමත් අවුරුදු 1කමාරක් විතර වෙන්නේ. මම පුරුදු ජාතික අධ්‍යාපන විද්‍යාපීඨ තමයි ඉගෙන ගත්තේ. ඊට පස්සේ මගේ පළවෙනි පත්වීම විදිහට මට මේ පාසල තමයි මුල්ම පත්වීම ලැබුණේ. ඉතින් ඒ වගේ බොහොම කෙටි කාලෙකින් එහෙම පහේ පන්තියක් මට බාර දීලා ඉතින් ශිෂ්‍යත්වයේ ළමයි මේ උත්තර ප්‍රමාණයක් සමත් කිරීමට හැකියාව ගැන ඇත්තටම ලොකු සතුටක් තියෙනවා. විශේෂයෙන්ම මේ වගේ දුෂ්කර ගම්මානයක මේ වගේ දුප්පත් අහිංසක ළමයි ඉන්න ප්‍රදේශයක මේ විදිහට ළමයි දක්ෂ විදිහට සමත් වීම ගැන ලොකු සතුටක් තියෙනවා. ඉතින් මේ ශිෂ්‍යත්ව ප්‍රතිඵල ලබා ගන්න ලේසි පහසු දෙයක් නෙවෙයි. මේ වෙනුවෙන් මහන්සි වෙන්න ඕනේ, කැප වෙන්න ඕනේ. ඉතින් මේ ශිෂ්‍යත්ව ප්‍රතිඵලය ළඟා කරගන්න ඔබතුමා පන්ති කාමරය ඇතුළ ගත්ත ක්‍රියාමාර්ග මොනවද? ඔව් ඇත්තටම කියනවා නම් ශිෂ්‍යත්වයේ විභාගය ගත්තාම ඒක ගොඩාක්ම කියන්නේ එකේ පන්තියේ ඉඳන් පහවසට යනකම් හැම ගුරුවරයෙක්ගේම ඒ උගන්වන දේවල් බලපානවා. මේ අපකුරුවල ඉඳන් හැම දෙයක්ම. ඉතින් මට ලොකු පිටුවහලක් වුණා මගේ පල්ලෙහා පන්තිවල උගන්වන ගුරුවරුන්ගේ කියන්නේ ඒ ළමයි 1 2 සහ 3 4 පන්තිවල අවශ්‍ය නිපුණතා කොටස් ඒ ඉගෙනුම් ඵල ඒවා නිසියාකාරව අත්පත් කරගෙන තිබුණ නිසා මට පහවසරට අදාළව ඒ කොටස් ටික ආවරණය කිරීම පහසුවක් වුණා. ඉතින් මම පන්ති කාමරයේදී ළමුන්ට ලොකුවට අනවශ්‍ය විදිහට පීඩනයක් බර දීමක් කරේ නෑ. මම පුළුවන් තරම් ළමයින්ට නිදහස ලබා දුන්නා. නිදහස ඒ වගේම ළමයින්ට සෙල්ලම් කරන්න, ඒ වගේම අමතර ක්‍රියාකාරකම් කරන්න, ඒ හැම දෙයක්ම කරන්න මම ඉඩ දුන්නා. ඒවත් එක්කම ඉගෙන ගන්න වැඩත් ඒක සමබරව තමයි මම කරගෙන ගියේ. දැන් වර්තමානයේ ගොඩාක් තියෙන එකක් තමයි ඉතින් ශිෂ්‍යත්වයේ වෙනුවෙන් දෙමව්පියෝ ළමයිව අනවශ්‍ය පීඩනයක හිර කරනවා. ඉතින් මම කවදාවත් එහෙම පීඩනයක් ළමයිට ලබා දුන්නේ නැහැ. මගේ ළමයිට මම පාසල් කාලේදී මට විෂය ආවරණය කරන්න තියෙන මගේ කොටස මම නිසියාකාරව ආවරණය කරා. ඊට අමතරව පාසල් කාලෙන් අතරතුර මම පැයක් විතර පන්ති කාමරයේ ළමුන් රඳවගෙන ඒ අදාළ කොටස් ඉගෙන ගන්න ඒ කොටස් ටික මම ඉගෙනුවා. ඉතින් ඒක විශේෂ හේතුවක් වෙන්න ඇති මම හිතන්නේ මේ විදිහට ළමයි ජයග්‍රහණය කරන්න. ඔව්. ඉතින් මේක පන්ති භාර ගුරුවරයාට පමණක් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අනිවාර්යෙන්ම අර කතාවක් තියෙනවා ශිෂ්‍යත්වය කියන්නේ දෙමාපියන්ගේ විභාගය කියලා. ඉතින් මේ වෙනුවෙන් දෙමාපියොත් අනිවාර්යෙන්ම සහයෝගය දක්වන්න ඇති. අපි ඒ දෙමාපිය සහයෝගයත් මේ වෙලාවේ අනිවාර්යෙන් මතක් කර යුතුයි. ඔව් දෙමව්පියන් ගොඩාක් ලොකු සහායයක් තිබුණා මුලින් ඉඳන්ම කියන්නේ පහේ පන්තියට එන්න කලින් ඉඳන්. කියන්නේ 3 4 පන්තිවල පවා ඒ ශ්‍රේණියේ හිටපු දෙමව්පියන් ගොඩාක් ලොකුවට ළමයිගේ ඉගෙනුම් ක්‍රියාවලියට මැදිහත් වෙලා ඒ දේවල් කරා. පහේ පන්තියට ආවට පස්සෙත් මේ මගෙත් ඒක ගොඩාක් දෙමව්පියෝ සුහදව කතා කරා. ළමයි ගැන අඩුපාඩු වල බැලුවා. ඊට පස්සේ ළමයිගේ සංවර්ධනය වෙන දේවල් හොයලා බලලා ළමයිට කරන්න ඕන දේවල් මම උපදෙස් අරගෙන ඒ දේවල් ටික දෙමව්පියෝ නිසියාකාරව කරා. ඒකත් එක හේතුවක් වෙන්න ඇති ළමයිගේ ලකුණු මට්ටම වැඩි වෙන්න මම හිතන්නේ. ඔව්. මේ කාරණාත් එක්ක මම ඔබතුමාගෙන් අවසාන වශයෙන් අහන්න කැමතියි. මොනවද තියෙන බලාපොරොත්තු? ඒ කියන්නේ මේ වසරෙත් පහ ශ්‍රේණියේ පන්තියක්ම ලැබිලා තියෙනවා. ඉතින් දරුවන් වෙනුවෙන් මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ? සහ මේ රටට ජාතියට තරුණ ගුරුවරයෙක් විදිහට මොනවද තියෙන බලාපොරොත්තු කියලා මම දැනගන්න කැමතියි. ඔව් ඇත්තටම මේ වගේ ප්‍රදේශයක ඉතින් එහෙම ගුරුවරයෙක් විදියට මට සේවය කරන්න ලැබීම ඇත්තටම සතුටක්. මොකද මේ දුෂ්කර ගම්මානයක් දුෂ්කර විදිහට ජීවත් වෙන මිනිසුන් කොට්ටාසයක් ඉන්න ප්‍රදේශයක්. ඉතින් ඒ වගේ ප්‍රදේශයක ඇත්තටම මෙහෙම ඒ ළමයිගේ දැස් පාදන්න නුවණ ලබා දෙන්න එහෙම කරන්න ලැබෙන එක ඇත්තටම ලොකු දෙයක් විදිහට මම දකිනවා. ඉතින් ඉස්සරහටත් මේ පුංචි ළමයිගේ පුංචි මල් කකුළු වල අධ්‍යාපනය පැත්තෙන් සහ සිරිත් විරිත් ආකල්ප හැම දෙයක්ම
ඒ හැම දෙයක්ම පැත්තෙන් ළමයින්ව හොඳ තැනකට අරන් යන්න මම මගේ පැත්තෙන් මම ගුරුවරයෙක් විදියට අපගත වෙලා වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සුලිසිය YouTube නාලිකාව විදිහට අපි ඔබතුමාට සුබ ප්‍රාර්ථනා කරනවා ඔබේ බලාපොරොත්තු සිතුම් පැතුම් මේ දරුවන් වෙනුවෙන් කරන්න හිතන් ඉන්න හැම දෙයක්ම සාර්ථකත්වයේ කරා ළඟා වෙන්න කියලා අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. අද අපි කතා කරේ දීඝමණ්ඩල ප්‍රාථමික විද්‍යාලය ගැන. දීඝමණ්ඩල ප්‍රාථමික විද්‍යාලය ප්‍රදේශයේ සුවිශේෂී පාසලක් බවට පත් වෙලා අවසන්. ඉතින් මේ පාසල මේ මට්ටමට සංවර්ධනය වීම පිළිබඳව ඔබට විශාල කරුණු ප්‍රමාණයක් අද දැනගන්න හැකියාව ලැබෙන්නේ නැති. ඉතින් අපි ආරාධනා කරනවා දීඝමණ්ඩල ප්‍රාථමික විද්‍යාලයට එන්න ඇවිත් මේ දරුවන් සමග ඔවුන්ගේ අනාගතය ගොඩනගන්න දායකත්වයක් ලබා දෙන්න කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් අපි තවත් වීඩියෝකින් හමු වෙමු. එතෙක් ඔබට ජය.